ආයුබෝවන් අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මේ වගේ රසවත්ම ආහාර පහසුවෙන් නිවසේදීම හදන හැටි ඉගෙන ගන්න මේ වීඩියෝ එක පහළ තියෙන subscribe button එකයි ඊට එහා පැත්තේ තියෙන පුංචි සීනුවයි ඔබලා අපේ channel එකට එකතු වෙන්න. අද අපි රසම රස අඹ මාළුවක් හදන්නයි යන්නේ. ඒකට අපි අරගෙන තියෙනවා පැහුණු අඹ ගෙඩි 3. අඹ කපා ගන්නකොට මේ වගේ තීරු වලට කපා ගන්න ඕන. පොත් අයින් කරන්නේ නැහැ. ඊළඟට කහ කුඩු තේ හැඳි 2ක්, මිරිස් කුඩු තේ හැඳි 2ක්, 3-5 මේස හැන්දක්, රම්පේ කරපිංචා, සුදු ලුණු, ඉඟුරු, ලුණු කුඩු ටික, කරද මුංගු, කරාබු නැටි, සීනි මේස හැඳි 2ක්, පොල් තෙල් මේස හැඳි 2ක්. මුලින්ම අපි සුදු ලුණු ටිකයි ඉඟුරු ටිකයි එකට දාලා කොටා ගන්න ඕන. හරි. දැන් මේ ටික හොඳට කෙටිලායි තියෙන්නේ. ඊට පස්සේ කරද මුංගු කරාබු නැටි ටිකත් වංගෙඩියට දාලා හොඳට කොටා ගන්නවා. දැන් අපි කපාගත්ත අඹ ටික වෙනම භාජනයකට දාගෙන ඒකට මිරිස් කුඩු කහ කුඩු 3-5 ටික දාගන්නවා. ඊළඟට ඒකට මම ලුණු කුඩු ටිකකුත් දාගන්නවා. ඊට පස්සේ මේකට වතුර ටිකක් දාගන්න ඕන. දැන් ඔක්කොම ටික අතින් කලවම් කරගන්නවා. මේ විදිහට මේ ටික හොඳට මිශ්‍ර වුණාම මම ඒ ටික පැත්තකින් අරන් තියා ගන්නවා. ඔන්න දැන් ඇතිලියක් ලිපේ තියලා ඒකට පොල් තෙල් ටික දාගන්නවා. තෙල් ටික රත් වෙද්දී ඒකට කොටාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකයි කරද මුංගු කරාබු නැටි ටිකයි දාලා ටිකක් වෙලා තෙම්පරාදු වෙන්න දෙනවා. ඒ ටික යන්තම් තෙම්පරාදු වෙද්දී ඒකටම රම්පේ කරපිංච ටිකත් එකතු කරගන්නවා. මේවට ටිකක් වෙලා බෙදෙන්න දීලා 3-5 කලවම් කරපු අඹ මිශ්‍රණය තෙලට දාගමු. ඊළඟට අඹ මිශ්‍ර කරපු භාජනයට වතුර ටිකක් දාලා ඉතුරු වෙලා තියෙන 3-5 ටිකත් ඇතිලියට දාගන්නවා. දැන් මේ ටික හොඳට කලවම් කරලා අඹවල පොත්ත යටපැත්තට හිටින විදිහට හදාගන්න ඕන. ඊට පස්සේ අඹ ටික තැම්බෙනකන් ඇතිලිය පියනකින් වහලා උයා ගන්නවා. විනාඩි 15ක් විතර හොඳට අඩු ගින්දරේ මේ ටික තැම්බුණාට පස්සේ පියන ඇරලා ඒකට සීනි ටික වටේටම විසිරිලා යන විදිහට දාගන්නවා. දැන් මේ ඔක්කොම ටික හොඳට කලවම් කරගමු. මේ වෙලාවේදී ලුණු බලලා ලුණු මදි නම් තව ටිකක් දාගන්න. සීනි මදි කියලා හිතුනොත් තව ටිකක් සීනිත් එකතු කරගන්න. දැන් මං ලිප ඕෆ් කරලා පියනෙන් වහලා පැය භාගයක් විතර ලිප උඩ තියෙන්න දෙනවා. මේ තමයි අපි හදාගත්ත රසම රස අඹ මාළුව. ඔබත් නිවසේදීම මේ වගේ රසවත්ම ආහාර හදනවා වගේම අපේ වීඩියෝස් වලට ලයික් කරන්නත්, කමෙන්ට් කරන්නත්, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.